රට යන්න කියන්නේ රට ගිහිල්ලා work කරන්න හරි study කරන්න හරි මොකටද මේ IELTS exam එක විතරක් අපි කරන්න ඕනේ English පුළුවන් කියලා ඔප්පු කරන්න. Really? Is that a question for you also? Then this is the best video that you should watch until the end. Hello everybody, hope you all are doing great. So today also I am with a video about IELTS. හරි ඉතින් හිතරම හබම හොඳින් ඉන්නවා කියලා ඉතින් උන අදත් IELTS ගැන වීඩියෝ එකක් කරන්න තමයි ආවේ වෙනද වගේම හරි දැන් ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි ගොඩක් දෙනෙක් තියෙන ප්‍රශ්නයක් තමයි ඇයි මේ රට යන්න කියන්නේ රට ගිහිල්ලා work කරන්න හරි study කරන්න හරි මොකටද මේ IELTS exam එක විතරක් අපි කරන්න ඕනේ English පුළුවන් කියලා ඔප්පු කරන්න. Really? Is that a question for you also? Then this is the best video that you should watch until the end. So, considering about moving into another country to work or to study, mainly to a country that speaks English or else a country that their native language is English, it is special that you should prove that you are good in English language. ඉතින් මෙන්න මේ විදිහට ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක පුළුවන් කියලා. ඔයාලට හොඳට ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක කතා කරන්න පුළුවන්. කෙනෙක් කියන දේක් තේරෙනවා, ලියන්න පුළුවන්. ඒ වගේම ඔයාලට රීඩ් කරලා දේක් තේරුම් ගන්න පුළුවන් කියන හැමදේම ඔප්පු කරන්න ඕනේ. ඔයා මෙන්න මේ වගේ ඉංග්‍රීසි ස්පීකින් කන්ට්‍රි එකකට මයිග්‍රේට් වෙනවා නම්. ඉතින් මේක කොහොමද අපි ඔප්පු කරන්නේ? දැන් IELTS කියන එක ගත්තයින් පස්සේ මේක තමයි world famous even the most famous English language proficiency test එක. ඒතර 140 countries වගේ මෙන්න මේ test එක තියෙනවා. ඒ වගේම ගොඩාක් institutions තියෙනවා world එකේ මේ IELTS examinations conduct කරන coaches ගොඩක් ගණක් ඉන්නවා. හරිද? එතකොට මොකටද මේ IELTS? ඇයි මේ IELTS result එක accept වෙන්නේ? වෙනත් examinations වල නැතුව. එතකොට අපි English proficiency test ගත්තම PTE දෙනවා, IELTS general, IELTS academics, ඔන්න ඔය වගේ TOEFL ඒ වගේ ගොඩක් courses තියෙනවා. හැබැයි මම කලින් කිව්වත් වගේ IELTS එක තමයි most famous English proficiency test එක world එකේ තියෙනවා. හරිද? එතකොට මේක හදලා තියෙන්නේ ඇයි? හරි එතකොට ගොඩක් exams තියෙනවා. එතකොට ඒව එක එක levels වලට තියෙන. එක එක standards වලට තියෙන්නේ. හැබැයි IELTS එක මෙයාලා දාලා තින්නේ world standard එකකට. එකම standard එකකට තියෙන world එකේම. එතකොට අපිට දැනගන්න පුළුවන් හරි world එකේ මෙන්න මේ standard එක ගත්තොත් මෙයා ඉන්නේ මේ level එකේ. මෙයා ඉන්නේ මේ level එකේ. අන්න එහෙම ලේසි වෙන්න තමයි ගොඩක් තැන් වලින් ගොඩක් visa process එකේදී IELTS requirement එක complete කරන්න කියලා කියන්නේ. හරිද? ඒ වගේම තවත් ප්‍රශ්නයක් තමයි ඔයාලට තියෙන්නේ. ඇයි අපි මේ අවුරුදු දෙකෙන් දෙකට IELTS කරන්න ඕනේ? හිතන්න ඔයා IELTS දැන් මේ ජනවාරි කරනවා අවුරුදු දෙකකින් වලට රට යන්න බැරි වුණොත් ඔයා IELTS ආයෙත් කරන්න ඕනේ. ඉතින් කෙනෙක් අහන්න පුළුවන් මොකටද අපි මේ තවත් වියදම් කරගෙන එක සැරයක් කරපු exam එක ආයෙත් කරන්නේ ඇයි? ඇයි මේක අවුරුදු දෙකකට විතරක් valid? අන්න එකට හේතුව තමයි දැන් අපි ඔක්කොම මිනිස්සුනේ so we all are human. Okay, we all are human. So our ability changes or else our knowledge levels changes from time to time. ඒ කියන්නේ අපි ඉගෙන ගත්ත දෙයක් අමතක වෙනවා කියන එක නෙමෙයි. හැබැයි world එකට එන අලුත් දේවල් එක්ක අපි update වෙන්න ඕන. We must polish up. දැන් හිතන්න ඔයා අවුරුදු දෙකකට කලින් IELTS exam එක කරා 8.5 හරි ඔයාට උන band score එක ගත්තා. හැබැයි අවුරුදු දෙකක් තිස්සේ ඔයා English knowledge එක use කරන්නේ නැත්නම් English කතා කරන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම ඔයාගේ skill ඒ කියන්නේ level එක අඩු වෙනවා. Okay, හොඳම example එකක් තමයි ඔයාලට English use වෙන්නේ නැති අවස්ථාවලත් මේ හොඳට fluently English කතා කරන කෙනෙක්ට අවුරුදු දෙකක් තුනක් ගියාට පස්සේ එයාගේ fluency එක අඩු වෙනවා. ඒක normal දෙයක් because English is not our mother tongue. හරිද? අපිට නිතරම ඇහෙන්නේ නැහැ. ඒ වගේ දේවල් නිසා proficiency එක අඩු වෙනවා. ඒ වගේම තමයි අනිත් modules reading, writing, speaking, listening කියන හැමදේම අපි දැන් මේ අවුරුදු දෙන focus එක exam එකට දෙන focus එක අවුරුදු දෙක පුරාවටම නැහැනේ. එතකොට අපි අඩු වෙන්න පුළුවන්. හරිද? සමහර අයක අනිත් පැත්ත වෙන්නත් පුළුවන්. එයා English background එකක work කරනවා නම් ඒ විදිහට අඩු වැඩි වෙන්න පුළුවන්. So මෙන්න මේ reason එක නිසා තමයි එයාලා අවුරුදු දෙකකට විතරක් valid කරලා තියෙන්නේ IELTS result එක. මොකද ඔයාලා update වෙන්න ඕන, ඔයාලා polish up වෙන්න ඕන. ඒ වගේම ඔයාලා මේ English level එකේ level එකේ තියාගන්න ඕන. මොකද අපි රටකට ගියයින් පස්සේ අපේ රටක් නෙමෙයි ඒක. හරිද? එතකොට දැන් ලෝකෙ කොහේ ගියත් කියනවා දැන් ලංකාවේ අපිව පිළිගන්නවා. අපි ශ්‍රී ලාංකිකයෙක් කියලා. Oh, this is my country, my. Okay, this is our country. Habai, can we tell that phrase when we go to another country? Even though when we get PR, when we get citizen,
right? Is it possible to this is my country, okay, I'm living in Australia, this is my country? No. So I mean මෙන්න මේ දේවල් නිසා ඔයාලගේ මහන්සිය දාලා ඉෆෙක්ට් එක දාලා හැමදේම කරලා IELTS කොට දාගන්න. ඒ වගේම හොඳට මතක තියාගන්න ඔයාලට ෂුවර් නැත්නම් අවුරුදු දෙකක් ඇතුළත රට යනවා කියන එක හදිසි වෙන්න එපා IELTS කරන්න. මොකද මේ IELTS කරා කියලා ඕක ෆයිල් එකක දාලා තිබ්බට සර්ටිෆිකේට් එක අවුරුදු දෙකකට පස්සේ වැලිඩ් වෙන්නේ නැහැ. So consider about that as well. ඉතින් ඔයාලට වෙනත් questions තියෙනවා. You all can feel free to ask anything in the comment section, and I will do a video certainly if that's a valid reason and it's valuable for other people as well. Right, ඉතින් අදට වීඩියෝ එක ඇති කියලා හිතෙනවා. ඔයාලට මම කලින් කිව්වා වගේ videos බලන්න අනිත් ඒවා ප්‍රශ්න තියෙනම් ඒවා questions අහන්න, and don't forget to follow me on TikTok. මම තාලා තියෙනවා channels ටික. So goodbye and stay safe.